ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔයා මේ එකතු වෙලා ඉන්නේ Study with me channel එකෙන් එන තවත් අලුත්ම වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් මං කතා කරන්න බලාපොරොත්තු වෙනවා අස්වැසුම් ප්‍රතිඵල ලේඛනයේ ඔයාගේ නමක් තියෙනවද කියලා ඔයාගේ අතේ තියෙන ෆෝන් එකෙන් ලේසියෙන්ම බලාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක වගේම මං අස්වැසුම් සම්බන්ධව වීඩියෝස් ගොඩක් අරගෙන ඇවිල්ලා තියෙනවා මගේ චැනල් එකෙන්. ඒවා ඔයාට මෙතන මගේ චැනල් එකට ගිහිල්ලා මගේ ප්ලේලිස්ට් කොටට ගියොත් ඔයාට එතනින් බලා ගන්න පුළුවන්. මං එතන ප්ලේලිස්ට් එකක් විදිහටත් හදලා තියෙනවා. ඒ වගේම මේ වගේ වීඩියෝ නිතරම ඔයාට බලන්න ඕන නම් ඔයාට මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන්. ඒකට මම මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට මෙන්න මෙහෙම සබ්ස්ක්‍රයිබ් කරලා මෙතන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා මෙතන ඕල් දාලා තියාගත්තොත් මම වීඩියෝ එක අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාට ඒකේ නොටිෆිකේෂන් එකක් ඔයාගේ ෆෝන් එකටම ගෙන්න ගන්න පුළුවන්. ඒකෙන් ඔයාට මං දාන වීඩියෝ එකක් ලේසියෙන්ම ඉක්මනින්ම තොරතුරු දැනගන්න වගේම හරිම තොරතුරු ඉක්මනින්ම ගේන මගේ චැනල් එකත් එක්ක ඔයාට දිගටම එකතු වෙලා ඉන්න පුළුවන්. ඉතින් ඔයත් දැන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකේ කියන විදිහටම ඔයත් ඔයාගේ ෆෝන් එකේ වෙබ් බ්‍රවුසර් එකට යන්න ඕනේ. මේ විදිහට ඔයත් ඔයාගේ ෆෝන් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එකට ආව නම් මෙතන තියෙන search or type URL කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා මම මේ වීඩියෝ එකේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි මෙතන ඔයාගේ වීඩියෝ එකේම ඩිස්ප්ලේ කරන මෙන්න මේ ලින්ක් එක ඔයා මෙතන ටයිප් කරගන්න ඕනේ. එහෙම නැත්නම් මම මෙතන පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ඔයා ටච් කරපු ගමන්ම ඔයාට පුළුවන් ඒකෙන්ම කෙලින්ම මෙතන වෙබ් බ්‍රවුසර් එක හරහා ඔයාට මෙන්න මේ කියන වෙබ්සයිට් එකට යන්න. මම මෙතනදී මෙන්න මේ URL එක මෙතන ටයිප් කරගෙන ඉන්නම්. මෙතනදී ඔයාව මෙන්න මේ විදිහේ වෙබ් පේජ් එකට අරගෙන එනවා. මෙතන මේ උඩ තියෙන ඉරි තුන ක්ලික් කරලා මෙතනින් ඔයාට භාෂාව සෙට් කරගන්න පුළුවන්. මම මෙතනදී ඒක සිංහල කියලා දාගන්නවා. ඊපස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පළවෙනියට පළාත, ඊළඟට දිස්ත්‍රික්කය, ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය, ග්‍රාම නිලධාරී කොට්ටාසය වගේම ඊළඟට ආයෙත් සැරයක් තියෙනවා මෙතන භාෂාව තෝරන්න. ඉතින් මම මෙතනදී මෙන්න මේ ටික ෆිල් කරගන්නවා විස්තර ටික දාලා. ඊළඟට මම මෙතන යට තියෙන භාෂාව තෝරන එකෙත් මම මේක සිලෙක්ට් කරලා සිංහල කියන එක දාගන්නවා. ඊළඟට මෙතන යට view registry කියන එක ක්ලික් කරනවා. ඊළඟට ඔයාට බලා ගන්න පුළුවන් ඔයා ඇතුළත් කරපු විස්තර වලට අදාළව ඔයා ඉන්න පැත්තට අදාළ වෙන අස්වැසුම් ප්‍රතිඵල ලේඛනයේ PDF එකක් ඔයාට මෙතනින් ලැබිලා තියෙනවා. ඉතින් ඒක ඔයාට බලලා ඔයාගේ නමත් මේකට ඇතුළත් වෙලා තියෙනවද කියලා චෙක් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මං ඉස්සරහටත් කියන වැදගත් වීඩියෝ ඉක්මනින්ම දැනගන්න ඕන නම් එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. මේ වෙනකම්ම වීඩියෝ එක නැරඹුව ඔයාට ස්තුතියි. ඉතින් මං තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්. අදට ගිහිල්ලා එන්නම්. ඔබට සුබම සුබ දවසක් වේවා.